හරිද? හරිද? අද දවසේ අපි පුතාලා දුරට මම සාකච්ඡා කරන්න යන්නේ 9 වසරට අදාළ 14 වෙනි පාඩමේ පතහා නිර්මාණ පාඩමේ 14 3 අභ්‍යාසය තමයි සාකච්ඡා කරන්න යන්නේ පුතාලා දුරට එක්ක. හරි. මේ වගේම අමතක කරන්න එපා පුතේ දුවේ තිතර මැද YouTube නාලිකාව අනිවාර්යයෙන්ම subscribe කරගන්න අපේ පුතාලා දුරට වටිනා ගණිත ගැටලු හැමදාම ගේන එකම නාලිකාව තිතර මැද YouTube නාලිකාව දුවොත් නිවැරදි. අනිවාර්යෙන් පුතා තිතර මැද YouTube නාලිකාව අනිවාර්යයෙන්ම subscribe කරගන්න. ඒ වගේම පුතේ දුවේ අමතක කරන්න එපා පහතින් තියෙන link එකෙන් අපේ පුතාලා දුරට පුළුවන් අපේ Zoom meeting free Zoom meeting වලට සහභාගී වෙන්න. ඒ කොහොමද ඒක කරන්නේ? පහත link එකෙන් අපේ group එකට join වෙන්න. තිතර මැද YouTube නාලිකාවේ තියෙන 9 වසරට අදාළ group එකට set වුණාම අපේ පුතාලා දුරට පුළුවන් online තාක්ෂණය ඔස්සේ අපිත් එක්ක ඉගෙන ගන්න, වැඩ කටයුතු කරන්න. ඒ වගේම Zoom meeting තියෙන වෙලාවෙදී free meeting එකක් තියෙන වෙලාවෙදී අපේ පුතාලා දුරට ඒවට join වෙලා වැඩ කටයුතු කරන් යන්න පුළුවන්. ඊට අමතරව අපිත් එක්කම දිගටම ගණිත ගැටලු හදාරන්නත් පුළුවන් online තාක්ෂණය ඔස්සේ. දැන් අපි මේ වැඩ කටයුතු කරන් ගිහලා හමාරයි. එහෙනම් පුතේ දුවේ ඔයාලා අමතක කරන්න එපා පහතින් තියෙන link එකෙන් අනිවාර්යෙන්ම join වෙන්න අපේ group එකට. හරි? ඒක තමයි වටිනාම දේ වෙන්නේ. එතකොට ඔයාලට අපිත් එක්ක දිගටම හොඳ ගමනක් යන්න පුළුවන්. හරි? එහෙනම් පුතේ දුවේ අපි පටන් ගමු අද පාඩම පතහා නිර්මාණ පාඩම. හරි. බලමු කොහොමද සිද්ධ වෙන්නේ කියලා. පහත රූපයේ දැක්වෙන පරිදි සරල රේඛාවක් ඇඳ BC ලෙස නම් කරන්න. A සිට BC ට ලම්බ රේඛාවක් නිර්මාණය කරන්න. හරි. බොහොම සරලයි අහගන්න. එහෙනම් BC තියනවානේ මේම නේද? මේම තියෙනවා. BC. ඒ ඉන්නවා උඩින්. හරි ෂෝක් අනේ යා. ඒ හරි ෂෝක් නේ. ඒ හරි ෂෝක් එකකින් ඉන්න උඩටලා BC යට තියෙනවා. දැන් කියන්නේ ඒ ලක්ෂයේ ඉඳන් හොඳට ඉගෙන ගනින්නලා ගැම්මටකෝ. ඒ ලක්ෂයේ ඉඳන් BC සරල රේඛාවට ලම්බකයක් ගහපියව කියලා තමයි කියන්නේ. නේද? මොකද්ද ගන්නෙ? ඉස්සල්ලාම ගත්තා. කවුද ගත්තේ? කව ගත්ත. තිබ්බා කව කට තුඩ මෙතන. පැන්සල මේ පැත්තට අරගෙන මෙහෙම ඡාප දෙකකින් කපලා දාන්න. මෙහෙම ගාලා කපන්න. කමන්නේ පෙලක් අයනගේ ස්ටයිල් මේමත් යන ප්‍රශ්නයක් නැහැ. හරිද? ප්‍රශ්නයක් නැහැ. එහෙනම් ගැහුවේදී තේරුණාද මෙතන කව කට තුඩ තියලා මෙහෙම ගාලා දාන්න. ඡාපේ තේරුණාද? ඊට පස්සේ කව කට ආය ඈඩ් කරන්න. ඈඩ් කළා මෙතන තියලා මෙන්න මේ ලක්ෂයේ තියලා මේව ඡාපයෙන් කපලා දාන්න. ඊට පස්සේ මෙතන තියලා කපලා දාන්න මේ. ඊට පස්සේ ආ කරන්න. තේරුණාද? එහෙනම් කොහොමද ගහන්නේ? මෙතන තියලා ඡාපයෙන් කැපුවා. මෙතන C වල තියලා ඊළඟ ඡාපයෙන් කපලා දැම්මා. හරි? කපලා දැම්මාම මෙයයි ඒ ලක්ෂය යා කරා නම් වෙන්න මෙතන ලම්බකයක් හැදිලා කොතනද? මේ තියෙන්නේ මාත්‍ය ලම්බකය. තේරුණාද? ලම්බක රේඛාවක් හැදිලා තියෙනව නේද? හරි. එහෙනම් ඔහොම තමයි ලම්බකයක් ගන්න. හරි? දෙවෙනි ගැටලුවට යන් අපි. දෙවෙනි ගැටලුව. AB 7 cm වනසේ AB රේඛාව අඳින්න. අඩි රූල ගන්න, මනින්න, මැනලා අඳින්න. එතන මේව තියන්න අඩි රූලේ. මොනවද කව කට්ට? සෙන්ටිමීටර් 7ක් මැනලා ගන්න. මෙයා A නේද? AB නේද අහන්නේ? ඔය AB. A වල තිබ්බා අඩි රූලෙන් 7ක් මැනලා ගේන්න දන්නව නේද මේක තියලා? කව කට්ට තියලා අරගෙන සෙන්ටිමීටර 7කින් කපලා දාන්න. සර් මෙතන අඩි 3ක් විතර තියෙනවනේ. ඒක ප්‍රශ්නයක් නෑ බං මං අන්නේ බෝඩ් එකේ. හරි? ඊට පස්සේ AB රේඛාව අඳින්න. AB රේඛාව ඇඳලා වැඩේ සෙට් කරලා ඉවරයි. AP 3 cm වනසේ AB මත P ලක්ෂය ලකුණු කර P හිදී ලම්බ රේඛාවක් නිර්මාණය කරන්න. හරි. ආයෙත් ගන්න මොකද්ද? කව කට්ට. තරක් තියන්න ඒ වලින් සෙන්ටිමීටර් 3ක් මැන ගන්න අඩි රූලෙන් මැනලා මෙහෙම තියලා 3ක ඡාපයෙන් කපාගන්න.
මම මේ 7 සෙන්ටිමීටර එහා පැත්තෙන් ලියන්නම්කෝ. එහෙනම් මේ ටික කීයද? 3 සෙන්ටිමීටර නේ. මේ ටික 3 සෙන්ටිමීටර වෙනවනේ. හරි. එහෙනම් කැපුවද? කපලා ඊට පස්සේ කියනවා P හිදී AB ට ලම්බ රේඛාවක් නිර්මාණය කරන්න. එහෙනම් මෙහෙම ගාලා තිබ්බනේ. එහෙනම් P හිදී තමයි AB ට ලම්බ රේඛාවක් නිර්මාණය කරන්නේ. හොන්දට අහගන්න, අලවන්න වගේ පුළුවන් කරගන්න. මේ තියෙන P ලක්ෂේ P නේද කිව්වේ? ඔව්. P ලක්ෂේ කවකට තුඩ තියලා දෙපැත්ත කපලා දාන්න. මේම කැපුවා අනිත් පැත්තේ මේම කැපුවා. තේරුණාද? තේරුණ නැද්ද? කව කට්ට මෙහෙම තියලා මේ දෙපැත්තම කපලා දාන්න. අංශක 90 ගහ ගන්න දඟලන්නේ. තේරුණාද? ඊළඟ කව කට්ට ඈඩ් කරන්න. ඈඩ් කළා මෙහෙම තියලා කපලා දාන්න. ලම්බක රේඛාව නිගාන්න. ඊට පස්සේ මේ නෝවල් රේඛාවක්. හරිද? මේම දෙපැත්තම කප්පුවම මොම වෙනවා රේඛාවක්. මෙතනත් තියලා කපලා දැම්මම එනවා රේඛාවක්. තේරුණාද? තේරුණ නැද්ද? මෙතන තියලා මෙහෙම චාපයෙන් කපලා දානවා. ඒක මේ පැත්තටත් කපනවා. ඊට පස්සේ මෙතන තියලා මේ චාපයෙන් මේ කැපුම කපලා දානවා. දෙපැත්තම. තේරුණාද? කපලා ඉවරලා මේ දෙන්න යා කරන්න P ලක්ෂය හරහා. එතකොට වෙනවා මොකද්ද? මේ දෙන්න අංශක 90යි. ලම්බකයක් නිර්මාණය වුණා. තේරුණාද? කොහොම ඇඳලා බලන්න. හරි? හරි. එහෙනම් මම යනවා තුන්වෙනි එකට. තුන්වෙනි පතහා නිර්මාණයට යනවා. තුන්වෙනි පතහා නිර්මාණයේ තියෙනවා ඕනෑම සුළු කෝණික ත්‍රිකෝණයක් ඇඳ මං ආසයි අඳින්න. මෙන්න මෙහෙම. හරි අඳා. PQR ලෙස නම් කරන්න. PQR විදියට නම් කළා. P සිට QR රේඛාවට ලම්බ රේඛාවක් නිර්මාණය කරන්න. P ඉඳන් QR ට ලම්බ රේඛාවක් ගන්න. කොහොමද ගන්න? ලම්බ රේඛාවක් ගන්න ඕනේ. මෙයාට ලම්බකයක් වෙන්න ඕනේ. මේ QR රේඛාව ලම්බ වෙන්න ඕනේ. එහෙනම් මම කියලා දුන්නා කොහොමද? P ලක්ෂයේ තිබ්බා මේම කැපුවා. තේරුණාද? ආය ඈඩ් කරලා තිබ්බා මේ ඈඩ් කරලා තිබ්බා මේ දෙපැත්ත කපලා දැම්මා. මෙතනින් මේමත් කපලා මෙතනින් තියලා R වලින් තියලා මෙහෙම කපලා දාන්න. තේරුණාද? මේ දෙපැත්තේ තියලා කපලා දාන්න මෙහෙම. තේරුණාද? කපලා මේක යා කරන්න. යා කරාම කෝණේ නෙමෙයි සමච්ඡේදනය වෙන්නේ. මෙන්න මෙයා ලම්බකයක් වෙනවා මේ. පෙවුනද? මෙයා තමයි ලම්බකය. එච්චරයි කියන්නේ. තේරුණාද? එහෙනම් ඒ වගේම කියනවා Q සිට PR දක්වාත් එහෙමම ගහන්නලු. ඉතින් එහෙමම ගහමුකෝ අනේ ප්‍රශ්නයක් ඇයි. මෙතන තිබ්බා මේම නේද? මෙතන තියලා මේම ගැව්වා. ඊට පස්සේ ඈඩ් කරා මේම කපලා දාන්න. මේම කපලා දාන්න දෙපැත්තට. තේරුණාද? කපලා දාන්න. ඊට පස්සේ R සිට PQ රේඛාවකට ලම්බ රේඛාවක් අඳින්නලු. R ඉදනුත් අඳින්නලු. එහෙනම් R වල තිබ්බා මෙතන තිබ්බ කව කට්ට කොහොමද ගහන්නේ? මම තව පාට පෑනක දෙන්නම්. R වලින් තිබ්බා මේම කැපුවා. තේරුණාද? කපලා මේ දෙපැත්තේ තිබ්බා මෙහෙම කපලා දෙන්න. තේරුණාද? කපලා දාන්න. හරි? එහෙනම් ඔන්න ඔහමයි ලම්බ රේඛාවක් නිර්මාණය කරන්නේ. හරි. අපි යන් හතරවෙනි ගැටලුවට. කෝණමානයේ භාවිතයෙන් අංශක 130ක කෝණයක් ඇඳ රූපයේ දැක්වෙන පරිදි එහි බාහු 5 සෙන්ටිමීටර වනසේ XYZ ත්‍රිකෝණය සම්පූර්ණ කරන්න. හොඳ ගණිත ගැටලුවක්.
හරි. පළමුවම කොහොමද ගන්නෙ කෝණමානය අතර ගන්න? අඩි රූල පැන්සල ඔක්කොම ඕනේ. එකක් අතර ගන්න කියන්න බෑ මට. මේම ගැව්වා. මේම ලකුණු කරා. කවුද ලකුණු කරන්නේ? y. නේද? කෝණමානයේ භාවිතයෙන් 130 කෝණයක් අතර රූපයේ දක්වන පරිදි එහි බාහු 5 සෙන්ටිමීටර වෙන විදියට නේද? මෙතන තියලා කෝණමානයේ බිඳුව මෙතෙන්ට සෙට් කරලා මෙතනින් 130ක් මැනපල්ලා. මම හිතුවා ඔහොම ආවා කියලා. 130යි. තේරුණාද? 130ක් මයින්න. මැනලා අඳින්න. කෝණමානයෙන් මනින්න. මැනලා අඳින්න කෝණේ මේම ලකුණු කළා. තේරුණාද? ලකුණු කළා ඇඳලා ඉවර වෙලා ඊට පස්සේ කියනවා දෙපසම ගණ්ඩලු සෙන්ටිමීටර් 5 ගන්න. එහෙනම් තව කට්ට ගත්තා අඩි රෝලෙන් සෙන්ටිමීටර් 5ක් මැන්නා ගෙනාවා තිබ්බා කැපුවා 5 සෙන්ටිමීටර්. මේ පැත්තත් වෙනස් නොවෙන්න කැපුවා 5 සෙන්ටිමීටර්. තේරුණාද? තේරුණාද? ඊට පස්සේ මේ දෙන්න යා කරනවා. තේරුණාද? ත්‍රිකෝණයක් සම්පූර්ණ වුණා නේද? ඔහොම තමයි ත්‍රිකෝණය ගන්න. ත්‍රිකෝණය සම්පූර්ණ කරන්න. හරි. දෙවෙනි එක y සිට මෙයා x සෙට් කියලා කියනවානේ. y සිට x සෙට් රේඛාවට ලම්බ රේඛාවක් නිර්මාණය කර x සෙට් හමුවන ලක්ෂය d ලෙස නම් කරන්න. d ලෙස නම් කරන්න. x සෙට් හමුවන ලක්ෂය d ලෙස නම් කරන්න. එහෙනම් මෙතන තිබ්බා ගැව්වා වෙන. කැපුවා කපලා සමච්ඡේදනය කළා. මේ I set. Reset නෙවෙයි sorry. D. හරි